ඔයාලට මතක ඇති මීට මාසයකට විතර කලින් මම මෙන්න මේ පෝස්ට් එක දැම්මා. ඒකෙදි මම පැහැදිලිවම සඳහන් කරා මේක පාවිච්චි කරලා හොඳයි නම් විතරක් රිවිව් එකක් ඔයාලට අරන් එනවා කියලා. ඔව් මෙච්චර කල් මම පාවිච්චි කරලා තියෙන හොඳම ගේමින් හෙඩ්සෙට් එක මෙන්න මේක කිව්වොත් මම නිවැරදි මං කියන්නේ මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන. ඒ තමයි මෙන්න මේ HyperX Cloud Revolver S කියන ගේමින් හෙඩ්සෙට් එක. කොහොම නමුත් මේක මම ආසන්න වශයෙන් මාසකට වැඩි ඇති දැන් මේක පාවිච්චි කරන්න අරගෙන. ඉතින් අද කතා කරන්න යන්නේ මේක මිලදී ගන්නකොට ඔයාලට ලැබෙන දේවල් සහ මගේ යූස් එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක මම මිලදී ගත්තේ Chama Computers වලින්. ඔයාලට මේක මිලදී ගන්න අවශ්‍ය link සහ contact numbers මම පල්ලෙහා දාලා තියන්නම්. ඉතින් මෙන්න මේ Cloud Revolver S කියන මෙන්න මේ flagship gaming headset එක විශේෂ වෙන්නේ මේකේ අපිට inbuilt plug and play 7.1 surround sound card එකක් headset එකේ module එකේම තියෙනවා. ඉතින් ඒක තමයි මේක ඇත්තටම ලෝක පුරා ප්‍රසිද්ධ වෙන්න ප්‍රධානම හේතුව වුණේ. කොහොම නමුත් box එක බලා ගන්න හම්බෙන්නේ මේ විදියට. සහ ඔයාලට මේකේ පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා මේක PC වලට පාවිච්චි කරන්න පුළුවන්, PS4 වලට, Xbox වලට, Mac, mobile, ඒ වගේම VR වලට පවා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඕපන් කරගත්ත ගමන් අපිට paperworks ටික බලා ගන්න පුළුවන්. සහ මේ තියෙන්නේ plug and play 7.1 surround sound card එක කියලා කියන්න පුළුවන්. මොකද මේක USB හරහා machine එකට connect කරපු ගමන්ම අපිට 7.1 experience එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ තියෙන්නේ අපේ headset එක සහ game ගහන්න අවශ්‍යම කරන microphone එකත් අපිට වෙනම බලා ගන්න පුළුවන්. ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලා සාමාන්‍යයෙන් සින්දුවක් අහනකොට, මූවි එකක් බලනකොට සහ ඔයාලා කතා කරන්නේ නැති අවස්ථාවල් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මයික් එක නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මොකද 3.5mm audio jack එකක් හරහා තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් සරලවම box එක ඇතුලේ නම් තියෙන ඔය දේවල් විතරයි. කොහොම වුණත් මෙන්න මේ Cloud Revolver S 7.1 gaming headset එක ගැන කතා කරොත් මම මේකේ මුලින්ම design එක ගැන කතා කරලා ඉන්නම්. මොකද මේක මාරම premium feel එකක් එනවා අතට ගත්ත ගමන්ම. කොහොම වුණත් මේක design එක ගැන කතා කරොත් ear cups අපිට බලා ගන්න හම්බෙන්නේ plastic glossy finish එකක් ආපු design එකක් සහ ටිකක් soft touch material එකක් කියලා කියන්න පුළුවන්. මොකද matte වගේ ගොඩක් rough උත් නැහැ, glossy පැත්තට ගොඩක් වැඩි බරක් නැහැ. ඉතින් ඒකින්ද පොඩි අර soft touch feel එකක් තමයි එන්නේ. ඒත් එක්කම ඔයාලට පේනවා ඇති HyperX logo එක ගොඩක් ලස්සනට මේ පාර design කරලා තියෙනවා මෙයාලා. මොකද මීට කලින් අපිට බලා ගන්න හම්බුනේ HyperX ටිකක් රතු පාටි. හැබැයි මේ පාර සුදු පාටට convert කරලා තියෙනවා. සහ cups දෙකේ දෙපැත්තේ අපිට left and right කියලා සඳහන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට ඇවිල්ලා තියෙන head band එක නම් මාරම soft feel එකක් එනවා. මොකද මේකට පාවිච්චි කරලා තියෙන්නේ ගොඩක් හොඳ premium leathers පාවිච්චි කරලා සහ මෙයාලටම ආවේනික වෙච්ච signature hyper memory foam එකකින්. ඉතින් ඒකින්ද ඔලුවට තියෙනවද කියලාවත් දැනෙන්නේ නැහැ සහ ඒක මාර smooth. ඔයාලට පේනවා ඇති head band එක උඩ තියෙන aluminium බාර් එකත් එක්ක ගොඩක් හොඳට adjustable වෙන්න තමයි හදලා තියෙන්නේ. සහ විශේෂයෙන්ම මේක අපිට උඩ main headband එක බලා ගන්න හම්බෙන්නේ ඇලුමිනියම් වලින්. ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද බැරි වෙලාවත් ප්ලාස්ටික් වුණොත් ලොකු ඔලු වලට මේක පාවිච්චි කරන්න බෑ. මොකද ඔයාලට පේනවා ඇති ඇලුමිනියම් තියෙන හින්දා අපිට ඕන විදියට මේක adjust කරගන්න පුළුවන්. ඕනම size ඔලුවකට ගැලපෙන විදියට තමයි මෙන්න මේ HyperX Cloud Revolver S එක මෙයාලා design කරලා තියෙන්නේ. මොකද මේ අතටත් ඕන තරම් ඈඩ් කරන්න පුළුවන් සහ headband එකත් ගොඩක් හොඳට එහාට මෙහාට කරන්න පුළුවන් විදියට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. කොහොම වුණත් headband එකේ උඩ අපිට HyperX logo එක බලා ගන්න පුළුවන්. විශේෂම කාරණාව තමයි මෙන්න මේ ඇලුමිනියම් frame එකයි headset එකත් එක්ක තියෙන gap එක fill කරන්න මෙයාලා hard rubber එකක් පාවිච්චි කරලා තියෙනවා. මම හිතන්නේ මේකේ තියෙන vibrate එක අඩු කරන්න වෙන්න ඕනේ. කොහොම වුණත් ගොඩක් හොඳ ඩිසයින් එකක් තමයි මෙන්න මේ HyperX Cloud එකේ මට බලා ගන්න පුළුවන් උනේ. කොහොම නමුත් gaming headset එකක් කිව්වම සාමාන්‍යයෙන් අඩුම ගානේ පැය 4-5ක් එක දිගටම අපි ඒක පාවිච්චි කරනවා. එතකොට ගොඩක් හොඳ කම්ෆර්ටබල් වෙන්න ඕනේ මේ වගේ ගේමින් හෙඩ්සෙට් එකක් පාවිච්චි කරන්න. කොහොම නමුත් මෙන්න මේ ඩිවයිස් එක ගැන කතා කරොත් මම පාවිච්චි කරලා තියෙන හොඳම කම්ෆර්ටබල්ම ඉයර් කප්ස් දෙකක් තමයි මෙන්න මේ Revolver S එකේ බලා ගන්න පුළුවන්. මොකද කලින් සඳහන් කරා වගේ මාල්ටම ආවේනික වෙච්ච signature hyper memory foam එකකින් තමයි මේකේ ඉයර් කප්ස් ටික නිර්මාණය කරලා තියෙන්නේ. ඒකින්ද ගොඩක් soft finish එකක් තමයි මෙන්න මේ ඉයර් කප් එකේ තියෙන. ඒකින්ද කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන තරම් වෙලා මේක කනේ දාගෙන ඉන්න පුළුවන්. තව දෙයක් තමයි මේකේ headset එකට වගේම මෙන්න මේ foam එකටත්
Chama Computers වලින් warranty එකක් ලබා දෙනවා. ඉතින් ඔයා හිතා ගන්නකො මේ කප් එක කොච්චර හොඳ මැටීරියල් එකකින්ද හදලා තියෙන්නේ කියලා. ඒත් එක්කම ගේම් ගහන අයට අනිවාර්යයෙන්ම ගේමින් හෙඩ්සෙට් එක තියෙන්නම ඕන අංගයක් තමයි ඒකට ගොඩක් හොඳ මට්ටමින් ආපු මයික්‍රොෆෝන් එකක්. ඔව් මෙන්න මේ Revolver S කියන ගේමින් හෙඩ්සෙට් එකේ මයික්‍රොෆෝන් එක ටිකක් විශේෂයි. මොකද මේක අපිට ගලවලා අයින් කරන්න පුළුවන් සහ අවශ්‍ය වෙලාවට ප්ලේස් කරගන්න පුළුවන් වගේම මේක ඕන පැත්තකට හරවන්න පුළුවන් ගොඩක් හොඳ හයි ක්වොලිටි මැටීරියල් එකකින් තමයි හදලා තියෙන්නේ. අනිත් විශේෂම කාරණාව තමයි මේක noise cancellation mic එක. ඒකින්ද ඔයා ගේම් එකක් ගහනකොට හිතන්නකෝ mechanical keyboard එකක් තිබ්බ කියලා. එතකොට ඒ keyboard වල මාර sound එකක් එනවා. හැබැයි මෙන්න මේ noise cancellation microphone එක කරා ඔයාලා එක පාවිච්චි කරනකොට ගොඩක් අඩු noise එකක් තමයි එහා පැත්තේ ඉන්න කෙනාට ඇහෙන්නේ. මොකද මෙන්න මේ microphone එක certified වෙලා තියෙනවා Discord සහ TeamSpeak කියන අයගෙන්. කොහොම නමුත් මෙන්න මේ HyperX Cloud Revolver S කියන 7.1 surround gaming headset එකේ microphone එක නම් ආයේ නියමෙටම ගහලා තියෙනවා. කොහොම නමුත් මෙන්න මේ ගේමින් හෙඩ්සෙට් එකට එන 7.1 මොඩියුල් එක පාවිච්චි කරන්නේ නැත්නම් කේබල් එක ටිකක් පොඩි ඔයාලට පේනවා ඇති මීටරයක් වගේ තමයි මේ කේබල් එක තියෙන්නේ. කොහොම නමුත් මෙන්න මේ 7.1 සරවුන්ඩ් කාඩ් එක ගැහුවට පස්සේ ටිකක් දිග කේබල් එකක් හම්බ වෙනවා. ඒකින්ද ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ කම්පියුටර් එක පාවිච්චි කරනකොට ටිකක් දුර තිබ්බත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ Cloud Revolver S කියන ගේමින් හෙඩ්සෙට් එක ගොඩක් ජනප්‍රිය සහ මේකේ තියෙන විශේෂම පොයින්ට් එක තමයි මේකට එන මෙන්න මේ USB plug and play sound module එක කියන්න පුළුවන්. මොකද මේක ඇත්තටම 7.1 Dolby surround experience එකක් මේක හරහා ගන්න පුළුවන් කිසිම software එකක් හෝ කිසිම physical drive එකක් නැතුව. මොකද මේක USB cable එකක් මේ පැත්තේ තියෙන්නේ. මේ අනිත් පැත්තේ තියෙන්නේ 3.5mm audio output එකක්. ඔයාලට headset එක කෙලින්ම direct plug කරන්න පුළුවන්. සහ මෙන්න මේ module එක ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති button දෙකක් තියෙනවා සහ volume controls දෙකක් තියෙනවා. එකක් තමයි මේකට එන main volume එක ඔයාලට control කරන්න පුළුවන්. අනිත් එක තමයි mic එකේ volume එකත් ඔයාලට මේක හරහා control කරන්න පුළුවන්. අර කම්පියුටරෙන් ගිහිල්ලාම mic එක අඩු වැඩි කරන්න අවශ්‍ය නැහැ. ඒත් එකම mic එක එකපාරම mute කරන්න button එකක් තියෙනවා වගේම ඔයාලට පේනවා ඇති side එකේ තව button එකක් තියෙනවා මේකේ තියෙන sound preset වලට. ඔව් මේක අපිට sound preset තුනක් තියෙනවා bass mid සහ flat විදියට. අනිත් විශේෂ button එක තමයි ඔයාලට පේනවා ඇති 7.1 surround button එක. ඉතින් මේක press කරාට පස්සේ සින්දුවක් අහනකොට ඒක වෙනම level එකක්. ඒ වගේම තමයි surround down කරලා game එකක් ගහනකොට පිටිපස්සෙන් එන අඩි සද්ද සහ reload කරන විදිය chopper එකක් යනකොට එන සද්දේ ඒක නම් මාරයි. මොකද ස්ටීරියෝ වලට වඩා අමුතුම sound experience එකක් මෙන්න මේ 7.1 sound card එක හරහා ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා 5.1 movie එකක් බලනකොටත් ඇත්තටම මට මේ sound එක ගැන explain කරන්න බෑ වීඩියෝ එකකින්. ඔයා ඒක දාලම තමයි බලන්න ඕනේ. කොහොම නමුත් 7.1 එක on සහ mic එක mute වෙන එකට මෙයාලා LED bulb එකක් දාලා තියෙනවා රතු පාටින්. ඉතින් ඒ දෙක පත් වෙනවා කියන්නේ ඒ දෙක active කියන එක. ඉතින් අවසාන වශයෙන් මේකේ තියෙන speaker එක ගැන කතා කරොත් සාමාන්‍ය headset එකක් quality වෙන්නේ මේකට speaker එකෙන්නේ. ඔව් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ next generation directional 50mm sound drive එකක්. ඉතින් sound එක ගැන අතර මම කලින් කිව්වා වගේ explain කරන්න විදියක් නැහැ. මේක දාලාම තමයි බලන්න වෙන්නේ. මෙන්න මේ drive එක හරහා ඔයා කම්පියුටර් එකේ තියෙන full volume වැඩි කරලා මේකිනුත් volume එක full වැඩි කරත් කිසිම distortion එකක් නැහැ. ඒ වගේම low සහ high frequency කිසිම ප්‍රශ්නයක් නැතුව මේකෙන් experience කරන්න පුළුවන්. පොඩි detail පවා මාරම clear. කොහොම නමුත් මේකේ තියෙන USB plug and play 7.1 card එකේ තියෙන preset එක හරහා ඔයාලා ටිකක් වෙනස්ම විදිහේ sound experience එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මේක ගැන මගේ අදහස ගත්තොත් ආසන්න වශයෙන් දවස් 20ක් හෝ 28ක් මේක එක දිගටම පාවිච්චි කරා. මම වීඩියෝ එඩිටින් වලට තමයි වැඩිම පාවිච්චි කරේ. ඉතින් ගේම් ගහන්න නැති හින්දා ලොකුවට මම ගේමින් වලට පාවිච්චි කරේ නැහැ. හැබැයි වීඩියෝ එකක් එඩිට් කරන්න ගියාම ආසන්න වශයෙන් පැය 4ක් විතර එක දිගටම මම මේක පාවිච්චි කරනවා. කනට කිසිම ප්‍රශ්නයක් නැහැ. සවුන්ඩ් එක හරියටම එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. වගේම ඔය ෆිල්ම් එකක් එහෙම බලනකොට ටිකක් අමුතුම අත්දැකීමක් ඇත්තටම මට ගන්න පුළුවන් වුණා. කොහොම නමුත් අවසාන වශයෙන් මේකේ මිල සඳහන් වෙන්නේ රුපියල් 29500ක්. ටිකක් ලොකු මුදලක්. හැබැයි මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන අනිත් ගේමින් හෙඩ්සෙට් එක බලනකොට ගොඩක් හොඳ කම්ෆර්ටබල් ෆීල් එකක් සහ ගොඩක් හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් වගේම 7.1 Dolby surround module එකක් මෙන්න මේ headset එකේම තියෙන එක ගොඩක් ලොකු advantage එකක් මෙන්න මේ තියෙන price point එකත් එක්ක. ඉතින් මම හිතනවා ගොඩක් හොඳ sound එකක් experience කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට සහ ඔයා gamer කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ gaming headset එකක් ඕනේ. මේක ගොඩක් හොඳ option එකක්. මොකද microphone එක noise cancellation තියෙනවා සහ ඒක ගලවලා අයින් කරන්න පුළුවන් ඔයාට අවශ්‍ය නැති වෙලාවට. ඒ වගේම video editors ලට සහ VR experience එකක් ගන්න කෙනෙක්ටත් ගොඩක් හොඳට highly recommend කරන්න පුළුවන් headset එකක් තමයි මෙන්න මේ HyperX Cloud Revolver S කියන 7.1
ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් එහෙම නැතුව නෝමල් විදියට පාවිච්චි කරන හෙඩ්සෙට් එකක් ගන්න නම් මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේක ඕනකටත් වඩා වැඩි. හැබැයි ඉතින් ඔයාලට සල්ලි තියෙනවා නම් ගොඩක් හොඳ සවුන්ඩ් එකක් එක්ස්පීරියන්ස් කරන්න ඕන නම් මම හිතනවා මාකට් එකේ තියෙන මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ගේමින් හෙඩ්සෙට් එක මේක වෙන්න ඕනේ. මොකද මේක ගන්න කලින් මම හෙඩ්සෙට් කිහිපයක්ම චෙක් කරලා බැලුවා. ඉතින් මට පර්සනලි හොඳයි කියලා හිතෙච්ච ගේමින් හෙඩ්සෙට් එක තමයි මෙන්න මේ ඩිවයිස් එක. ඉතින් මම මේක මිලදී ගත්තේ Chama Computers වලින්. මේ පල්ලෙහා දාලා තියෙනවා ලින්ක් සහ contact numbers. ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. ඒ යාළුවන්ගේ ස්ටොක් තිබුණොත්. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ Cloud Revolver S කියන 7.1 ගේමින් හෙඩ්සෙට් එක ගැන? මතක ඇති ඔයාලා ගත්තොත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මොකද සමහර විටවා මේක පාවිච්චි කරනවා ඇති. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. Thank you.